මොකක්ද කරන්න යන්නේ මේ ටවල් දාලා යන්නේ? හරි, සෝරි සෝරි සෝරි. මම අරන් එන්න ඈ. ඇයි? ඔයාට බයින්න හම්බුනේ නැති හින්දා දුකෙන් නේද ඉන්නේ? හරි හරි හරි. මං එහෙනම් මේ ටවල් එක ආයි සෝෆා එකට දාලා එතකොට අපි දෙන්න රණ්ඩු වෙමු ඈ. හරි? හොඳ ඈ. ආ දැන් හරි. මොකක්ද අනේ කරන්නේ මං උදේ ඉඳන් ගේ අස් කරනවා කියලා ඔයාට පේන්නේ නැද්ද? මට අදාළ නෑ ඔයා උදේ ඉඳන් ගේ අස් කරාට මම දාන්නේ මට ඕන තැනට. මං ටවල් එක මට මෙතන දාන්න ඕන නම් මම මෙතන දානවා ටවල් එක. ඇයි? ඔයාට ඕන ඕන තැන් වල ටවල් දාන්නේ ඔයාට ඕන එහෙනම් ගෙදර ඇවිල්ලා අස් කරන්න. මට බෑ මං අස් කරන්නේ නෑ. ඔයාට දැන් මෙච්චර අස් කර කර හිටියේ ඔයා අස් කරන්න. බෑ මං අස් කරන්නේ නෑ. මට බෑ මං කරන්නේ නෑ ඔයා කරන්න. ඇයි මං ගෙදර වැඩකාරයෙක් කියලා හිතන් හිටියද? පිට්නේ දැන් හරිනේ. එළකිරිනේ සුපිරි. ටවල් එක ගත්තා.